සුබ දවසක් කියලා පිළිගන්නවා. අදත් ඔයාලා මගේ YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකෙන් කියලා දෙන්න යන්නේ AC volt 230න් කොහොමද LED බල්බ් එකක් දැල්ලන්නේ? ඒ වගේම DC volt 12කින් කොහොමද LED බල්බ් එකක් දැල්ලන්නේ? ඒ වගේම DC volt 5කින් කොහොමද LED බල්බ් එකක් දැල්ලන්නේ කියන එක ගැන. ඉතින් මෙන්න මේ වෝල්ටේජ් තුන තමයි අපිට ගොඩක් වෙලාවට ඕන වෙන්නේ. ඉතින් ඒක නිසා තමයි මේ වෝල්ටේජ් තුන තෝරගත්තේ. හොඳයි එහෙනම් අපි යමු වීඩියෝ එකට. හොඳයි අපි මුලින් බලමු AC volt 230කින් කොහොමද LED බල්බ් එකක් දාලන්නේ කියලා. ඉතින් අපිට මෙන්න මේ වගේ LED එකක් ඕන වෙනවා. LED එකේ ධන ඍණ මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මේ දිග පින් එක තමයි LED බල්බ් එකේ ධන පින් එක විදිහට ගන්න. කොට පින් එක තමයි ඍණ පින් එක. ඊළඟට අපිට 150k රෙසිස්ටර් එකක් ඕන වෙනවා. හොඳයි ඉතින් මුලින්ම LED බල්බ් එක මෙන්න මේ විදිහට මම සම්බන්ධ කරගන්නවා. ඉතින් මේ බල්බ් එකේ දකුණු පැත්තේ තියෙන්නේ ධනාග්‍රය, වම් පැත්තේ තියෙන්නේ ඍණාග්‍රය. කලින් කිව්ව විදිහට බලා ගන්න පුළුවන් දිග පින් එක තියෙන්නේ ධනාග්‍රය, කොට පින් එක තියෙන්නේ ඍණාග්‍රය. ඉතින් මෙන්න මේ විදිහට LED බල්බ් එකේ ධනාග්‍රයට 150k රෙසිස්ටර් එක පාස් කරනවා. හොඳයි ඊළඟට මේ බල්බ් එක චෙක් කරන්න මම මෙන්න මේ වගේ AC වයර් කෝඩ් එකක් ගන්නවා. ඉතින් මේ වයර් කෝඩ් එකේ එක වයර් එකක් රෙසිස්ටර් එකේ කෙලවරට මෙන්න මේ විදිහට පාස් කරනවා. අනිත් වයර් එක LED බල්බ් එකේ ඍණාග්‍රයට මෙන්න මේ විදිහට පාස් කරනවා. හොඳයි ඊළඟට අපි චෙක් කරලා බලමු කොහොමද වැඩ කරන්නේ කියලා. හොඳයි ඉතින් ඔන්න ඔය විදිහට තමයි වැඩ කරන්නේ. ඊළඟට අපි බලමු DC12V වලින් කොහොමද LED බල්බ් එකක් දැල්වන්නේ කියලා. හොඳයි ඉතින් කලින් වගේම LED බල්බ් එකක් ඕන වෙනවා. ඒ වගේම අපිට මේ බල්බ් එක 12 වෝල්ට් වලින් දැල්වන්න ඕන නිසා 5.6k රෙසිස්ටර් එකක් මෙන්න මේ විදිහට ඕන. ඒ වගේම මම මේකට සප්ලයි දෙන්න මෙන්න මේ වගේ 12 වෝල්ට් පවර් පැක් එකක් පාවිච්චි කරන්නේ. හොඳයි මුලින්ම ඉස්සෙල්ලා වගේ මෙන්න මේ විදිහට LED බල්බ් එකක් ගන්නවා. LED බල්බ් එකේ ධනාග්‍රයට කලින් වගේම රෙසිස්ටර් එකක් පාස් කරන්න ඕන. ඉතින් මෙන්න මේ විදිහට 5.6k රෙසිස්ටර් එක මම මෙන්න මේ විදිහට පාස් කරනවා. ඉතින් බල්බ් එකේ ධන අග්‍රයට තමයි අපි රෙසිස්ටර් එක පාස් කරගත්තේ. ඉතින් පවර් පැක් එකේ ධන සප්ලයි මම මෙන්න මේ විදිහට රෙසිස්ටර් එකට දෙනවා. ඒ වගේම බල්බ් එකේ ඍණාග්‍රයට ඍණ සප්ලයි මෙන්න මේ විදිහට දෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති වැඩ කරන විදිය. හොඳයි ඉතින් 12 වෝල්ට් වලින් LED බල්බ් එකක් දැල්වුවේ මේ විදිහට. ඉතින් අපි ඊළඟට බලමු වෝල්ට් 5කින් කොහොමද LED බල්බ් එකක් දැල්වන්නේ කියලා. හොඳයි ඉතින් ඒකටත් අපිට LED බල්බ් එකක් ඕන මෙන්න මේ විදිහට. ඒ වගේම 5 වෝල්ට් වලින් දැල්වන්න අපි පාවිච්චි කරන්නේ 220 ඕම් රෙසිස්ටර් එකක්. ඊළඟට මම චෙක් කරන්න ගන්න මෙන්න මේ විදිහට ෆෝන් charger එකක්. ඉතින් මුලින්ම LED බල්බ් එක මෙන්න මේ විදිහට සම්බන්ධ කරගන්නවා. ඊළඟට කලින් වගේම මේ බල්බ් එකේ ධනාග්‍රයට 220 ඕම් රෙසිස්ටර් එක මෙන්න මේ විදිහට පාස් කරගන්න ඕන.
ඊළඟට මෙන්න මේ තියෙන ෆෝන් charger එක. ඉතින් ෆෝන් charger එකේ ඔයාලට පේනවා ඇති වයර් එකක් ගැට ගහලා තියෙනවා. මේ ධන වයර් එක. අනිත් වයර් එක තමයි ඍණ වයර් එක. ඉතින් මේ ෆෝන් charger එකේ ඍණ වයර් එක බල්බ් එකේ ඍණ වයර් එකට මෙන්න ඍණ පින් එකට මෙන්න මේ විදිහට පාස් කරනවා. ඒ වගේම ෆෝන් charger එකේ ධන වයර් එක රෙසිස්ටර් එකේ කෙලවට මෙන්න මේ විදිහට පාස් කරන්න ඕන. හොඳයි ඊළඟට අපි බලමු චෙක් කරලා කොහොමද වැඩ කරන්නේ කියලා. ඔන්න ඔය විදිහට තමයි ඉතින් වෝල්ට් 5කින් LED බල්බ් එකක් දාලන්නේ. ඒ ඔයාලට පේනවා ඉතින් වැඩ කරන විදිය. හොඳයි ඉතින් අද වීඩියෝ එකෙන් ඔයාලා LED බල්බ් එකක් AC වෝල්ට් 230කින් දාලන්නේ කොහොමද? DC වෝල්ට් 12කින් දාලන්නේ කොහොමද? DC වෝල්ට් 5කින් දාලන්නේ කොහොමද කියලා දැනගත්තා. ඉතින් ඔයාලට මේ වගේ තවත් දේවල් සරලව දැනගන්න පුළුවන්. channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳ නම් like කරන්න, comment කරන්න. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. සුබ දවසක්.